පින්වතුනි, මේ තිබෙන්නේ බසවක්කුළුම වැව. මේ රුවන්වැලි සෑයට උඩහින් පිහිටා තිබෙන්නේ. රුවන්වැලි සෑය වැඳ පුදා ගන්න එන බොහෝ බැතිමතුන් මේ බසවක්කුළුම වැවේ තමයි නාන්නේ. මේ නාද්දි මේ නාන මංකඩවල ළඟ බලන්න මේ හිතවතුනි, දැලක් ආධාරයෙන් සුදු පාට මේ මොනවාද රෙජිෆෝම් වගේ කැට දාලා තියෙනවා. මේ කැට වලින් එහාට නාද්දි එහාට නොයන්න ඔබ සියලු දෙනාම වග බලා ගන්න ඕන. මේ ආරක්ෂිත සීමාව මේ පොලිසියේ මේ ස්විමින් කට්ටිය තමයි මේක දාලා තිබෙන්නේ. මේ රුවන්වැලි සෑය ළඟ තියෙන බසවක්කුළුම මෙන්න රුවන්වැලි සෑය පැත්තේ තිබෙන දර්ශනයක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න රුවන්වැලි සෑය. රුවන්වැලි සෑය උඩින් තමයි මේ බසවක්කුළුම වැව තියෙන්නේ. මේ වැවේ නාද්දි පරිස්සම් වෙන්න ඕන ආකාරය තමයි මේ උපදෙසක් වශයෙන් ඔයාලට දෙන්නේ. මේ බලන්න පුරාණ නටඹුන් මේ රුවන්වැලි සෑය ඉන් බසවක්කුළුම වැව පැත්තට වෙන්න තමයි මේ තියෙන්නේ.